Whipping up the babies, got the pot. May. නිල් පාට ලිඳක්. සුපිරිනේ. මුහුදු වතුර තියෙන්නේ යකෝ. බලපන් හබරන ගැම්ම. මුහුදු වතුර තියෙන්නේ. මේ තමා තනියගේ රාත්‍රී භෝජන ශාලාව මෙතන. තනියගේ හොල්මන් බංගලාවක්. අර අයියත් එක්ක අරගෙන මේ තමා මේක ඇවිල්ලා පරාක්‍රමබාහු රජතුමා ෆ්ලැට් එක. මේක තමයි ඒක පෞරාණිකයි ටිකට් කරලා පෙන්නන්න ඕනේ අර නම් මෙව්. ඔව්. අපින් විතරයි ෆ්‍රී පෙන්නන්නේ. අන්සි පාරක් දැම්මා අපි. එයා තාම නෑ. TikTok ඩබලක්. රින්ග් ලයිට් එක ඉස්සන්. Tell me how about දන්න දේ ඉංග්‍රීසි කියන්න එපා. පොඩ්ඩක් ඉඳමු මං උදේට දත් මැද්දද කියලා මතක නෑ බං. දත් මැද්දනේ. ඔව් මැද්දා. හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? Thank you. Thank you. Thank you. අන්න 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 කැත වැඩ. අන්න කැත වැඩ. කැත වැඩ කරෑ. බලපන්කෝ. බලන්නේ මස් ගන්නවා. සැඟවිච්ච දරුවෙක් ඉන්නවා. වදේ යන්නේ මොකෙන්? ආ වදේ කිව්වා. අන්න වදේ කිව්වා. වදේ මං ඔන්ලි ෆෑන්ස් දානවා මේවා. 1 hour later. වැවට ආවා. වීඩියෝ එකද කරේ? අයියෝ කරා. දැන් හයයි. One eternity later. Nice. අපි ආවා හොල්මන් මන්දිරයකට. අංජන දාපු බිත්තර. මේ අංජන දාලා තියෙන්නේ. බොහොම හිතක් නැතුව දාපු බිත්තර ටික කඩන්නේ. උඹම දාපු උඹම කඩනවා බං හිතක් පහුවන්නේ නෑ උඹට. උඹ දාපු ඉතින්. අයියෝ. අනේක දාන්න. අර දැන් පීයක් අරන් එන මේ දෙකට කපපන් අර චයිනීස් වගේ නිකන්. යකෝ. සාගතයට පෙවුන්ට බත් පාර්සලයක් හම්බ වෙලා වගේ බං. දෙවෙනි පාරත් හම්බුණා. Yes. දෙවෙනි පාරත් හම්බුණා. Yes, yes. Yes. I think that yes. දන්නේ නෑ බං. A few moments later. අලුත් යාළුවෙක්. තව එකෙක් ඉන්නවා. කොහෙද දුවන්නේ මේ වරෙන්? පොට ගහන් ඇවිල්ලා අවුලෙන් ඉන්න එකෙක්. අම්මේ. කොහෙද ගියේ? ආන් රිවිලා, ආන් රිවිලා. ඈ ඈ ඈ ඈ ඈ Raja ji. Eventually. Hello driver මහත්තයා. හලෝ ලයිසන් නැතුව යන්නේ ගායිස්. අම්මට කියලා බස් එකේ යනවා කියලා. චිල් එකක් දාන්න ඕන නම් ඒ චිල් එකක් දාන්න එන්න ඕන නම් හෝටල් එකක් පෙන්නන්නද? හෝටල් එකක් පෙන්නන්න චිල් එකක් දාන්න ඕන. චිල් එකක් දාන්න ඕන නම් මෙතෙන්ට එන්න. එන හැබැයි ඇත්තටම ලස්සන වීව් එකක් තියෙනවා. ගෝත පැටව් දෙන්න ආවා. අරුන් කෝ? ඈ? ඉන්නවා ඔය වගේම ඉන්නවා ගල උඩ වරෙන්. ඈ? ගල උඩ ඔය වගේම ඉන්නවා ගොඩක් වරෙන් යකෝ. හරි එහෙම කියලා මාව අවුස්සන්න එපා. ඒක නෑ. නැත්තේ නෑ යකෝ, එදත් ගිහිල්ලා හිටිය ගොඩක්. මූ මූට කඩ නාන්නවත් දුන්නේ නෑ මුන් මට. මම මේ පොඩි ඇත්තෙන් උන්ට මෙහෙම අත දෙන්නේ නෑ. බලව ලැජ්ජා වෙයි. බ්‍රදර්. සන්දක පොඩි බෑ කියපු යාළුවා අන්තිමේදී කොහොම හරි පොලිසියට කියනවා. අඩෝ පොලිසියට කියපු එක ගන්න බැරි නෑ. නාන්නවත් දෙන්නේ නෑ මට. ආන් අතන ඉන්න පොලිසිය එක්කෙනා මූට යන්න කියලා අවුලක් නෑ කියලා. අදද නැත්තේ එතකොට? අන්තිමේදී පොලිසිය කීමුනාවට ඇහුවනේ. පොලිසිය කීම නේ මට පැනලා යන්න විදිහ නෑ අරුන්. ඔව්. ගැම්ම ගනි. ගල උඩින් ගිහිල්ලා උඹට බිමට පනින්න පුළුවන් අවුලක් නෑ. වරෙන්කෝ. ඔව් උස්සන්. උස්සන්. ආ ආ දාපන් උස්සන් උස්සන්. ආ මං එඩිට් එකක් දානවා. අම්මා ඊ එඩිට් වගේද බං අරක බලපන්. යකෝ මේ අතන ඉඳන් මෙතෙන්ට ඇවිල්ලා. ග්‍රහ මන්දිරයේ ආනුභාවයෙන් මා හට බලය ලබා දෙනු මැනවි. එන්න. යන්න තව ටිකයි රතන නේද? මටත් බෑ වගේ. කසාද බඳින්න නැතුව කරපු දේවල් තමයි මේ ප්‍රතිඵල. නේද? මොකද්ද? මිනිස්සු ආ තනිකඩ වෙන්න අයගේ ප්‍රතිඵල. ආ තේරුම් ගැනීම. ආ එනවා එනවා එයා එනවා. අසනීප තියෙන කට්ටිය කලින්ම දැනුම් දෙන්න. මගේ හાર્ට් එක 200 විතර ගෑනවා. මගේ හાર્ට් එකට දැන් 8GB signal ඇවිල්ලා තියෙනවා. මට නම් උඩට යනකොට කෙලින්ම 1000 Mbps වත් එනවා. සාමාන්‍ය මරාලයකට පාත් වෙනකොට ඔක්කොම එකට යන්න ඕනි කියලා අහලා නැද්ද කතාව? ඕන්න ඕක තමයි ප්‍රශ්නේ. මෙච්චර ටු වීල් එකකින් ආවේ. දැන් ෆෝ වීල් දාපන් එන. දැන් මං නම් යන්නේ තාම 3 wheel එකකින්. කකුල් දෙක දෙනවා. සාමාන්‍ය කකුල් දෙක. වා. බලන්න කියවන්න. ආ අරුන් දෙන්න එනවා. අහා. අර සෙට් වෙන්න කොතනද බං? ඔව් අර උඹට පේනවද අර ඈත කන්දේ කූඹියෙක් යනවා කකුලක් කැඩිලා. මට පේනවා ඌ ගහන්න ගිහලා අතේ බ්‍රේකක් නෑ කියලා. අර ඉතින් සුද්දෙක් හරි කමක් නෑ. පේනවනේ. හරි. ආ පොළඟෙක් ඉන්නවා. කිඹුල්ලුත් ඉන්නවද දන්නේ? ඒ ඔය ගලක් ගහන් බලනවනේ. අම්මට උඩට පනින් මං බයයි. ඔවුන් පනිනවා බං. එක මග හැරුණා යකෝ යමන් යමන් යමන්. ආම් බලපන්. තමන් අග ගන්න බැරි. ඒ කාලේ සාසන හිටියේ මෙතන නම. ආම් බලපන්. ඒ සිරිපැරකුම් ඉන්නවා. සිරිපැරකුම් කෝටු ගහලා තියෙන. සිරි පැරකුම් නෑ අබා අබා. ආ බා. Sorry sorry. Sorry sorry. එහෙම දාන්න. උඹ බයිද දන්නේ නැහැ. උඹට බයිද කොල්ලෝ නිකන් ෆිල්ම් බලනවා වගේ බලන්නේ නේ. ෆිල්ම් බලනවා වගේ බලන්නේ. අරුව ගැනීම. උඹ එන්න ඕනේ. මෝඩයන්ට ඒ දණ්ඩ එන්න බෑ. එන්න එන්න. එන්න. ඉංග්‍රීසි දන්නෙත් නෑ. ඒ හින්දා බොරුවක්වත් කියුනේ. ඒ කාලේ ඉංග්‍රීසි පීරියඩ් එක කට් කරාට හොඳ වැඩේ. මෙතන මලක් කැඩෙනවා දෙන්නත් එක්ක. මේ ගිය කාරයෝ දෙන්නෙක්. ගිය කාරයෝ දෙන්නෙක්. අයින් වෙන්න අයින් වෙන්න අයින් වෙන්න ගිය කාරයෝ දෙන්න වෙන්නන්නේ. චුට්ටක් මේ ගිය කාරයෝ දෙන්නෙක්. ගිය කාරයෝ දෙන්නෙක් මේ පේනවනේ. ගයි. යනවා.. Bluetooth device is connected successfully. お腹いします。මූ ෂෝට් කට් එකක් හොයාගත්ත අපිට යනකොට යන්න. මේ කාශිප රජතුමාත් එක්ක මේ මුන්නේ ගෙවල් පවුල් තිබ්බ කියලා ගෙවල්. ආ ඒ කියන්නේ හරි හරි. අන්තපුරේ හිටියේ මං ඒ කාලේ. මුන් Wait a minute. අන්තපුරේ හිටියේ මං ඒ කාලේ. මූ සිරිපාදේ නගින කතාව පිදුරන් ගහලා ඉන්නද? මේ වීඩියෝ පබ්ලික් කරොත් එහෙම මූ මට නඩු දානවලු. ලක්ෂෙන් එහා ඉල්ලන්න. පොලිසි දැන් පබ්ලික් කරනවා පොලිසි. පුළුවන් දෙයක් කරපන්. ඇයි එතකොට පොලිසිය එක ඇයි උඹ යන්න ආවේ? ඔව් මම කියනවා මම මේ මෙයාට කෝල් එකක් දාලා කිව්වා යන්න එනවද කියලා. මං කිව්වා බ්ලොග් එකකුත් යනවා කියලා. උඹ දන්නවනේ බ්ලොග් එකක් යනවා කියලා. ආ හරි කිව්වා. දැක්කම හරි කිව්වා. උඹ කිව්වේ නැත්තේ කොහෙද? උඹේ ෆෝන් එකනේ ෂූට් කරනවා. මේ ගමන මාරු කරා. ගෙදර. ගයිස් ගමන මාරු කරා. දැන් ගෙදර යන්න හදන්නේ. සපෝට් එකට ඉන්න කට්ටියගේ. මම සපෝට් එකට නෑ මට සපෝට් එක දීපන්. ඒ එන්න එන්න. ගමන මගින් නතර කරා. දැන් යනවා අය ගෙදර. බාහුබලි. මේකේ බාහුබලි වෙන්න හදන. සුපර් පවර්ස් ඇවිල්ලා තියෙන්නේ ගයිස්. ගෑනු ළමයි දෙන්නෙක් එක්කන් ඇවිල්ලා උන් දෙන්නට උඩ නගින්න බෑලු. ඒ කියන්නේ අපි හිතුවේ පිරිමි ළමයි කියලා බලද්දි ගෑනු ළමයි. මගෙන් කොයි හරි කනවා. 1 hour later. කණ්ඩාවා. 350ක් තියෙනවා. අපි කණ්ඩාවා. මෙතන කෑෂ් බැලන්ස් මෙයා තමයි භාණ්ඩාගාරික අපේ. භාණ්ඩාගාරික කෑෂ් බැලන්ස් කරන්න යන්නේ. එතන කීයක් තියෙනවද? එතන තියෙනවා 1200 1350. කෑෂ් බැලන්ස් හරි නේද? ඕකේ නේ භාණ්ඩාගාරික පොඩ්ඩක් බලලා කියන්න. 800යි 900යි 900යි 1යි 2යි 3යි 4යි 5. 2000 තියෙනවනේ. 2000 නෑ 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 20000 තියෙනවා කියපන් 20000 තියෙනවා කියපන් 20000ක් කියපන් පොස් එකට කියපන් 20000 අද දාන්න යන්න පාටියක් ආ පේනවනේ පේනවනේ කොහොමද සල්ලි nothing ආ පුතා මේ හිරු බැලුවොත් සල්ලි තමයි. නෑ නෑ අපේ චැනල් එක මොකද්ද? ගමන් සගයෝ ආ ගමන් සගයෝ බැලුවොත් සල්ලි තමයි. බුද්ධික මන්ද බුද්ධික වගේ තමයි මේ පේන්නේ නැද්ද? මම කැප් එක ගැලවුවොත් මං දන්නවා කෙල්ලෝ වශී වෙනවා. ඒ කෙල්ලෝ වශී වෙනවා. ඒ ටොප් බඩු. මෙහෙම දැන් මේ සුළු දැන්. දැන් අපි රස ටෙස්ට් කරන වෙලාව. පොඩි අවුලක් තියෙනවා මෙතන. අර ඉන්නේ නැව ගිලුණත් බෑන් චුන්නාය. බබා. නැව ගිලුණත් බෑන් චුන්නාය. අපි මොනවා කිව්වත් ඌ අහන් ඉන්නවා. මේක ලේ කාපන්. මේ ටෙස්ටිං වන්. මේ මේ. ගයිස් මේ කෝක් හොද්ද කෑලි හොයන්න පීනන්න වෙනවා. ඒත් කමක් නෑ හොද්ද රහත් දන්න අපි පොඩ්ඩක් ටෙස්ටිං එක කරලා බලමු. චෙෆ් කියන්න අපිට මොකද වෙන්නේ කියලා. ටොප් බඩු. ඇවිල්ලා කාලා යන්න නම නම් දන්නේ නෑ මොකද්ද කියලා. පහුවදා උදේටත් මොක යන සීන් පහුවදා උදේට ඔයාලට ආයි කැත නැතුව වොෂ්රූම් එක ඇතුලේ පදිංචි වෙන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. කාලා යන්න. චිලි පේස්ට් එක නම් ටොප් ආ. ඇත්ත සෝස් එක මෙයා දාගත්තා. සෝස් එකත් කියන්න. සෝස් එක තනියම නියම තක්කලි. ඔරිජිනල් තක්කලි. ඔරිජිනල් තක්කලි. සුපිරි. ඔය තක්කලි ගැහිලා වගේ. එහෙම කියන්න එපා. අපි ප්‍රොමෝෂන් ඇඩ් එකක් යන්නේ. ප්‍රොමෝෂන්. ඒ වුණාට මේ බෝතලේ නම නෑ. බඩු එනවා. මේ ඔක්කොම එනකන් ඉඳපන් ඈ. තද කොල්ලා බඩගින්නේ. කණ්ඩ බෑ කිව්ව නේද උඹට? ඈ? උඹට කණ්ඩ බෑ කිව්ව නේද? හරි අපි චූටි ළමයාට බෙදලා දෙමු. ඔව් පොඩ්ඩක්. ඇයි? උඩි විතර කෑල්ලක්. ඒ කොත්තු අයින් කරේ. මූ කොත්තු කන්න ඉන්නේ. කොත්තු කන්න යනවා. මුලින්ම අපි කොත්තු කාලා පස්සේ රයිස් එක. මං නම් දෙක මික්ස් කරලා කන්නේ කොහොමද? එතන මං බෙදා ගන්න. දාම දාම. සද්දයක් වුණේ නෑ නේ ඒ අර කපලා තියෙන්නේ ටකට සද්ද ගන්න. සැපට හැදුණු කොත්තු ගන්න. රැට සැම කොත්තු කොහොමද? මුන් තුන් දෙනාම අත හෝදන්න නැතුව අතින් කනවා. සුපිරි කොල්ලෝ. ගයිස් කාලා ඉවරයි. අපි දැන් යන්න යන්නේ යන්න හදන්නේ. වෙන එකකින් හම්බෙමු ආයේ. වෙන එකකින් හම්බෙමු. තව ටිකක් වෙන වීඩියෝ එකකින්. වෙන වීඩියෝ එකකින් හම්බෙමු. අපි ගියා. සෝරි සමා වෙන්න වැරදෙනවා. බයි. Wanna say I won't go back. If you wanna hit the road, then let's go then. Let's just go and see the world.